හරි මම මේ වෙනකොට වීඩියෝස් ගොඩක් කරලා තියෙනවා AliExpress එකෙන් කොහොමද කූපන් එකක් හයට ගන්න, ක්ලෝස් නොවි ඕඩර් එකක් පේ කරන්නේ කොහොමද, ඒ වගේම new user බෝනස් එක ගන්න කොහොමද, ඒ වගේ කූපන්ස් අරගෙන unlimited කූපන්ස් ගන්න කොහොමද, ඒ වගේ වීඩියෝස් ගොඩක් කරලා තියෙනවා. ඉතින් මේ උඩ වැටෙන link එකෙන් click කරලා ඒ playlist එකෙන් බලන්න පුළුවන්. ඉතින් ඒ වීඩියෝස් බලන්න නැත්නම් අනිවාර්යෙන් බලන්න. ඉතින් මම අත කතා කරන්නේ ක්ලෝස් වෙන එකට විසඳුම් හොයන්න කියලා. ඉතින් මේ orders close වෙන හේතු ගොඩක් බලපාන. ඉතින් මම මුලින්ම කියන්නම් පළවෙනි එක තමයි ඔයා අනිවාර්යෙන් ඕඩර් එකක් දාන්න ගනින් ඔයාගේ app එකේ සහ ඒ කියන්නේ AliExpress app එකේ සහ browser එකේ data clear කර ගන්න ඕන අනිවාර්යෙන්. ඉතින් මම ඒක කරන්න හැටි කියලා දෙන්නම්. ඔයා අනිවාර්යෙන් ඔයාගේ settings වලට යන්න. settings වලට ගියාම පල්ලෙහාට යනකොට තියෙනවා අර apps කියලා බලන්න පුළුවන්. apps වලට ගියාම මෙතන තියෙනවා ඔයාගේ AliExpress එකේ app එක. ඉතින් මෙතෙන්ට ගිහිල්ලා වඩ පුළුවන්. මෙතන storage කියලා තියෙනවා. storage කියලා clear data දුන්නම මේක data clear වෙනවා. එතකොට මේක අලුතෙන් download කරපු app එකක් වගේම තමයි එන්නේ. ඒ වගේම ඔයාලට පුළුවන් use කරන Chrome browser එක නම් මෙතන Chrome browser එක තියෙනවා. Chrome browser එකට ගිහිල්ලා අර විදියටම මෙතන තියෙන storage ගිහිල්ලා manage storage වලින් මෙතනින් free up storage ඒ වගේම clear all data ඒ වගේ option ටිකක් තියෙනවා. මෙතනින් clear all data දීලා මේක data ටික clear කරගන්න පුළුවන්. ඒක තමයි පළවෙනි දේ. ඊට පස්සේ දෙවෙනිට ඔයා ගන්න ඕනේ ඔයා Play Store ගිහිල්ලා මේ වලට update ඇවිල්ලා තියෙනවද කියලා check කරගන්න. මොකද AliExpress එකේ වගේම browser එකෙත් update එක ගෙන අලුත්ම update එකට දාලා තිබ්බොත් ගොඩක්ම මේ close වෙන එක නවතිනවා. මොකද update වලින් මේගොල්ලෝ security වැඩි කරන නිසා අර අපේ securityත් එක්ක account එක connect වෙන්නේ නැහැ අර partner app එකත් එක්ක. ඒක නිසා අර නිතරම up to date තියාගන්නවා. ඉතින් මම මේක පෙන්නන්නම් Play Store ගිහිල්ලා AliExpress එක නම් AliExpress කියලා search කරාම එහෙම එනවා. දැන් මගේ අප්ඩේට් නෑ. අප්ඩේට් තියෙනවා. මෙතන අප්ඩේට් කියලා මෙතෙන්ට ඇවිල්ලා තියෙනවා. ඉතින් එතන ක්ලික් කරාම ඔයාලට එතනින්ම ඔටෝ අප්ඩේට් කරන්න පුළුවන්. ඒ වගේම Chrome browser එක උනත් මේ විදිහට පෙන්නනවා. ඉතින් මේක මම අප්ඩේට් කරලා තියෙන විතරම ඉතින් මේව අප්ඩේට් කියලා මෙතන පෙන්නනවත් අප්ඩේට් කරගන්න. ඒ තමයි දෙවෙනි එක. ඊට පස්සේ ඔයා අනිවාර්යෙන් account එකක් හදද්දී temporary mails පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මම temporary mails පාවිච්චි කරලා කරන විදිය වීඩියෝස් කරලා තියෙනවා. අර playlist එකෙන් බලන්න පුළුවන්. ඉතින් මේ මම browser එකට ගිහලා මම දැන් temp mail කියලා ගැහුවම temp mail ගියාම ඔයාලට මේ වගේ temporary mail එකක් අරගෙන අපිට account හදාගන්න පුළුවන්. මොකද දැන් Gmail උනත් අපිට දෙන්නේ නැහැ limit කරලා තියෙන්නේ. ඉතින් මේ විදිහට අපිට temporary mail එකක් අරගෙන ඔයාගේ account එක හදාගන්න පුළුවන් AliExpress එකේ. ඉතින් මේක තමයි ඊළඟ එක. ඒ වගේම ඔයා data connection එක use කරද්දී සාමාන්‍යයෙන් Wi-Fi use කරනවා නම් සාමාන්‍ය අද orders දෙකක් තුනක් හතරක් දැම්මයි කියමු. දැන් මම නම් සාමාන්‍ය දවසට order හතරක් වගේ දානවා. ඉතින් අද Wi-Fi වලින් දැම්මම නම් හෙට දානකොට data connection එකෙන් දාන්න. දැන් මේ Wi-Fi off කළා. මොකද Wi-Fi එකේ අපේ තියෙන ඒකේ තියෙන IP address කියලා IP address ඒගොල්ලොන්ට note වෙනවා. ඒ නිසා මේ IP address note වෙන නිසා සාමාන්‍ය දවස් හතරක් වගේ ගියාම ආයෙ නැවත Wi-Fi use කරන්න පුළුවන්. ඒක නිසා Wi-Fi use කරනවා ආයෙ දවස් 4කින් ඊළඟ දවස් නැතුව තව දවස් 4ක් විතර ඉඳලා ආයෙ නැවත use කරන්න. මොකද මාරුවෙන් use කරොත් හොඳයි. එහෙම වුණොත් අර close වෙන තියෙන ඉඩකඩ අඩුයි. ඒ වගේම data connection එකත් වගේ use කරන්න. ඒ වගේම නිතරම එකම device එකක් use කරන්න එපා. device දෙකක් තියෙනවා නම් දෙක මාරුවෙන් use කරන්න. දැන් මම අද මගේ මේ phone එකෙන් දානවා මම හෙට දාන්න ඕන වෙනත් phone එකක. මොකද මේ phone එකේ වුණත් IP address තියෙනවා. ඒ IMEI numbers තියෙනවා. ඒ වලින් අපේ connection ඒගොල්ලොන්ට note වෙනවා. ඒ නිසා අර order close වෙන ඉඩ තියෙන නිසා සාමාන්‍යයෙන් අද දාන මොබයිල් එකෙන් නැතුව හෙට වෙන කාගේ හරි මොබයිල් එකෙන් දාන්න. ඊළඟ දවස් තව කාගේ හරි එම දවස් 4න් 4 මාරුවෙන් use කරන්න. ඒක තමයි ඊළඟ දේ. ඒ වගේම ඇඩ්‍රස් එක දාද්දි මෙතන ඇඩ්‍රස් එක දාන්න ඇඩ්‍රස් එක දාන්නාම එකම නම දාන්න එපා. නම වෙනස් කරලා දාන්න. ඒ වගේ නම මුලට තියෙන එක පිටිපස්සට දාන්න. පිටිපස්ස තියෙන එක ඉස්සරහට දාන්න. ඒ වගේ නම වෙනස් ගන්න. ඒ වගේ මොබයිල් නම්බර් එක දාද්දි ඒකත් මාරු කරලා දාන්න. මොකද වැඩ කරන නම්බරයක් දාන්න. මොකද දැන් මේ දවස්වල courier center වලට එනවා මේ items එහෙම આવතර වැඩ ගන්න නම්බර එකක් දාලා තිබ්බොත් අර ඒගොල්ලෝ කෝල් කරගන්න දෙයක් නැහැ. ඒ නිසා නම්බර එක මාරු කරන්න. ඒ වගේ ස්ට්‍රීට් house apartment එකේ අර ඇඩ්‍රස් නම්බර් එකක් තියෙන නම්බර් එක දාද්දි පොඩ්ඩක් වෙනස් කරලා දාන්න. දැන් මෙහෙම නම්බර් කියලා දානවා නම් මෙහෙම දාද්දි කැපිටල් ඉස්සරහට දාලා නම්බර් දාන්න. ඒ වගේම මේක පොඩ්ඩක් ඈඩ් කරලා තිතක් තියන්න. ඒ වගේ දාලා පොඩි වෙනස්කම් කරන්න. ඒ වගේම පටු මග ඒ වගේ ඒවා දාද්දි ඒවා පොඩ්ඩක් කැපිටල් සිම්බල් මාරු කරලා දාන්න. ඒ වගේම ප්‍රොවින්ස් එකයි සිටි එකයි මාරු කරන්න බෑ. zip code එකක් බෑ. ඉතින් අර 3-4 පොඩක් මාරු කරලා දාන්න. එහෙම වුණත් අර ඇඩ්‍රස් උනත් ට්‍රැක් වෙන්නේ නැහැ. ඒ විදිහට තමයි ඇඩ්‍රස් දාන්නේ. ඒ වගේම බැංක් කාඩ් එක ඇඩ් කරද්දි මම කියලා දෙන්න. මෙතන බැංක් කාඩ් එකක් ඇඩ් කරන්න පුළුවන්. බැංක් කාඩ් එක ඇඩ් කරද්දි හැමදාම එකම එක ඇඩ් කරන්න යන්න එපා.
බෑන්ක් කාඩු සාමාන්‍යයෙන් දෙකක් වගේ තියාගන්න. මොකද දැන් මේ වෙනකොට හැම ගෙදරම වගේ බෑන්ක් කාඩ් දෙක තුනක් හතරක් තියෙනවා. ඉතින් මේ බෑන්ක් කාඩ් එක පොඩ වෙනස් කරලා දාන්න. කාඩ් නම්බර් වෙනස් කරන්න කියන්නේ මෙහෙමයි. එකම කාඩ් එක දාන්න එපා. දැන් අද දාන කාඩ් එකෙන් හෙට දාන්න යන්න එපා. එහෙම වුණොත් කාඩ් එකක් ට්‍රැක් වෙනවා. එහෙම වුණොත් ආයි දවස් 4-5ක් යනකම් ආයි ඒ කාඩ් එකෙන් අපිට අයිටම් එකක් ගන්න බැරි වෙනවා. ඒකයි ඉතින් කාඩ් එකත් පොඩ්ඩක් මාරු කරලා දාන්න. ඔක බලා ගන්න. ඒ වගේම කියන්නේ අවසාන වශයෙන් මම තෝරගත්තේ මේක මේ ඔයා අයිටම් එකක් දාලා මම පෙන්නන්නම්. අයිටම් එකක් දාලා ඒක මෙතනට පෙන්නනවා. මෙතන to be ship වැටුණට පස්සේ ඔයාලට පුළුවන් මෙතන settings වල ගිහිල්ලා මෙතන තියෙනවා ඔයාලට පේන shipping address කියලා මෙතන shipping address එක තිබ්බොත් delete කරලා දාන්න. එතන delete option එක තියෙනවා. tick එක දාලා delete කරලා දැම්ම. හරි මොකද නැත්තම් මේ අපිට ඊළඟ account එකේදී තේ address එකම වගේ same address කියොත් අර ඒගොල්ලෝ note වෙනවා. ඒ කියන්නේ Aliexpress එකේ site එකට note වෙන නිසා ඒගොල්ලන්ට note වෙන්නේ නැති වෙන්න ඔයාගේ orders එක to be shipped වටන ගමන්ම අයින් කරලා දාන්න. ඒ වගේම ඔයාලට පුළුවන් මේකේ කාඩ් එකත් අයින් කරන්න. කාඩ් එක අයින් කරන්න නම් එකෙන් බෑ. කාඩ් එක මොකද සේව් වෙනවා අපි මේ item එක buy කරලා පස්සේ මම පෙන්නන්නම්. ඒක අයින් කරගන්න නම් ඔයා Chrome browser එක use කරලා යන්න Aliexpress site එකට ගිහිල්ලා අනිවාර්යයෙන් මෙතෙන් දාගන්න desktop site. එතකොට අර computer එකකින් වගේ යනවා වගේ තමයි තියෙන්නේ. හරි ඔයාලට දැන් මේ අර desktop site එකෙන් ආව මේ වගේ තමයි Aliexpress site එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මෙතනින් ගිහලා ඔයාලට ඔයාගේ account එක log වෙන්න පුළුවන්. ඉතින් මෙතන payment කියලා තියෙනවා. account එක log වෙලා payment වලට යන්න. payment වලට ගියාම ඔයාලට බලා ගන්න පුළුවන්. මම දැන් log වෙලා නැහැ. මෙතන පෙන්නනවා අනිවාර්යෙන්. මොකද මේ ඔයා කාඩ් එකෙන් pay කරපු නිසා කාඩ් එකේ details මෙතන පෙන්නනවා. මම මොකද මේක දැන් log වුණ නිසා මට පෙන්නන්නේ නැහැ. මේ account එක log වෙලා මෙතන payment ගියාට පස්සේ පෙන්නනවා. ඔයා card details එතනින් delete option එක තියෙනවා. remove option එක. remove කරාම අර card details remove වෙනවා. එතකොට අපේ අර details මේකේ අර save වෙන්නේ නැහැ. details එහෙම අයින් වෙලා යනවා. ඉතින් මේ දේවල් ටික තමයි කතා කරන්න තියෙන මූලිකව. ඉතින් වැඩි දේවල් කතා කරන්න යන්නේ නැහැ. මොකද අවශ්‍යම දේවල් ටික තමයි කතා කරන්නේ. ඉතින් වීඩියෝ ගැන මොකද හිතන්නේ පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න වගේ අදහස. ඒ වගේම පල්ලෙහාදී රතු පාට subscribe බටන් එක ක්ලික් කරලා channel එක subscribe කරන්න. ඒ වගේම එහා පැත්තේ තියෙන bell icon එක ක්ලික් කරන්න. එතකොට මම අලුත් වීඩියෝ එකක් දාපුවම notification එකක් ගෙන්න ගන්න පුළුවන්. ඉතින් අපි තවත් අලුත් මේ වගේ interesting වීඩියෝ එකක් හම්බ වෙනකම් ඔයාලට සුබ දවසක්. අපි දැන්+ SL